ආදරණීය පුතේ අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ තවත් වැදගත්ම පාඩමක්. අපි අලුත් යුනිට් එකක් පටන් ගන්නවා යුනිට් 5 එක. මේකේ ලස්සන පාඩමක් තියෙනවා once upon a time කියලා. ඉතින් දැන් මේ පාඩමේ තේරුම අනුව මොකක්ද කියන්නේ කියලා හිතා ගන්නත් බෑ එකපාරටමනේ. once upon a time කියන්නේ එක්තරා කාලයක කියන එක අපිට හොඳට අහලා පුරුදු වාක්‍ය කොටසක් ඒක once upon a time. ඒකේ ඇක්ටිවිටි 1 විදිහට තමයි මෙන්න මේ අද ලෙසන් එක තියෙන්නේ. ඇත්තටම මේක තියෙන්නේ ලස්සන කතාන්දරයක් තියෙන්නේ අපි කවුරුත් දැනගන්න ආස. අපි කාටත් කුතුහලයක් තියෙන කතාවක් තමයි මේ කියන්නේ. කොහොමද ලෝකයේ ඇතුණේ කියන ඩයලොග් එකක් තමයි තියෙන්නේ. හැබැයි මේ කතා කරන්න විද්‍යාඥයෝ නෙමෙයි. ළමයින් සහ අම්මා කෙනෙක් කතා කරන ඩයලොග් එකක් තියෙන්නේ. අපි බලමු මොකද්ද මේ කියන්නේ කියලා. once upon a time කියන්නේ එක්තරා කාලයක කියන එක. activity 1 මම මේකේ අවශ්‍ය වචන ටික ඕගොල්ලන්ට ඔක්කොටම මේ පාඩම අවසානයේ දක්වනවා වෙනමම. ඊට අමතරව තව මම කියන ඒවත් මතක තියාගන්න උත්සාහ කරන්න. අර්ජුන, මද, රාධිකා ඒගොල්ලෝ තමයි මේ කතාව වෙන්නේ. මද, how did this world begin? Well, there are many different ideas about that. Radhika, why don't you tell your brother what you learned about it at school? Radhika කියනවා, scientists believe that the earth was created from a ball of dust and gas. The earth was very hot then. Gradually, it cooled down and hardened. අපි බලමු මේකේ මොනවද පුතේ තේරුම කියන්නේ කියලා. අර්ජුන කියනවා, mother, how did this world begin? How කොහොමද did this world මේ ලෝකයේ begin කියන්නේ පටන් ගන්නවට. එතකොට did දැම්මා මේක අතීත කාලේ ප්‍රශ්නයක් වෙනවා. කොහොමද මේ ලෝකේ ආරම්භ වුනේ පටන් ගත්තේ කොහොමද කියලා අහනවා. ඒක නම් හැමෝටම ප්‍රශ්නයක් තමයි නේද? හරියටම උත්තරයක් දෙන්න බැරි ප්‍රශ්නයක් විද්‍යාඥයෝ විවිධ මත ප්‍රකාශ කරනවා. ඒව හරි කියලා අපිත් විශ්වාස කරනවා. අපි බලමු ඉතින් කොහොමද කියලා. ආගම් වල විවිධ මත තියෙනවා. ඒ මොනවද කියලා කවුරුත් තාම හරියටම ස්ථිරවම දන්නේ නැහැ. අපි මේවා විශ්වාස කරනවා තමයි ඉතින් නේද? Why don't you tell? Why don't you tell? Tell කියන්නේ කියනවා. ඇයි ඔයා කියන්නේ නැති your brother ඔයාගේ සහෝදරයාට what you learned ඔයා ඉගෙන ගත්තේවා about it ඒ ගැන at school. ස්කෝලේදී මේ ලෝකේ පටන් ගත්ත එක ගැන ඉගෙන ගත්තේවා ඇයි ඔයාගේ brotherට කියන්නේ නැත්තේ කියලා අහනවා. ඒතර රාධිකා කියනවා, scientists believe that the earth was created from a ball of dust and gas. Scientists විද්‍යාඥයෝ believe විශ්වාස කරනවා that බව the earth was created පෘථුවිය නිර්මාණය වුණේ from ball of dust and gas. බෝලයකින් මොන බෝලයකින්ද? dust and gas දූවිල්ල සහ වායු වලාවන්ගෙන් පිරුණු බෝලයකින් තමයි ලෝකය නිර්මාණය වුණේ. gas කියන්නේ වායු වලටනේ. ඉතින් මාර කතාවක් නේද මේක? අපිට හිතා ගන්නත් බෑනේ නේද? The earth was very hot then. එතකොට පෘථුවිය හරීම රස්නේලු. The earth was very hot. පෘථුවිය වුණා හරිම රස්නේ then කියන්නේ විට. Gradually ක්‍රමානුකූලව it cooled down. ඒ cool වුණා and hardened. cool වෙන්න ඝන බවටපත් වුණා, තද වුණා. මේ ජලය වුණත් එහෙමනේ. ජලය රස්නෙන් තියෙනකොට වාෂ්ප විදියට තියෙනවා, ජල වාෂ්ප විදියට. සාමාන්‍ය ඊළඟ කාමර සාමාන්‍ය උෂ්ණත්වයට ආවම ද්‍රවයක් වෙනවා. තද වෙනකොට උෂ්ණත්වය අඩු වෙනකොට ඒක අයිස් බවටපත් වෙලා ගල් වෙනවා නේද? අන්න ඒ ක්‍රමයට තමයි මෙහෙම වුණා කියලා කියන්නේ. දැන් මේ පෘථුවිය නිර්මාණය වෙනකොට දේවල් ඇති වෙච්ච විදිය ගැන ලස්සන පින්තූරයකුත් තියෙනවා. අපිට පාඩම අවසන් වුණාම මේ පින්තූරය හරියටම තේරුම් ගන්න පුළුවන්. මුල්ම කාලේ මොනවත්වත් තිබිලා නැහැ නේද? නේ? ඊට පස්සේ එක ජීවීන් ඇති වෙන්න පටන් අරන් තියෙනවා. ගස් ඇති වෙන්න පටන් අරන් තියෙනවා. බලමුකෝ අපි පාඩම කරගෙන යනකොට ඩයිනෝසෝර්ස්ලාත් ඉන්නවා මේ ඉන්නේ. අපි ප්‍රසිද්ධ කට්ටිය නේද? මේ කට්ටිය ඉතින් ක්‍රමානුකූලව ඇති වෙන්න පටන් අරන් තියෙනවා. අපි පාඩම කියවමුකෝ. එතකොට ඊට පස්සේ හොඳට තේරුම් ගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ පොතේ පින්තූරෙත් හොඳට බලන්න. රාධිකා කියනවා, දැන් මෙතන කිව්වනේ රාධිකා cool down and harden කියලා. අර්ජුන කියනවා, wow, what happened after that? මේ මාර වැඩක් නේ, පුදුම දෙයක් නේ. What happened? happen කියන්නේ සිද්ධ වුණේ. What happened? මොකද්ද සිද්ධ වුණේ after that? ඊට පස්සේ බලමු මේ ටික කියවලා. The land, the sea and the atmosphere began to form, but there was no life on earth. අර්ජුන කියනවා එතකොට nothing at all,
Nothing at all. Life first began in the sea as a bacterium. Plants appeared next on land, followed by animals. අන්න බලමුකෝ කොහොමද මේ වැඩි වෙලා තියෙන්නේ කියලා. The land, the sea and the atmosphere began to form. දැන් අර තිබිච්ච වායු වලාවෙන් දූවිල්ල සහ වායු වලින් පිටිච්ච මහා බෝලයෙන් මොකක්ද උනේ? The land, the sea and the atmosphere began to form. භූමිය ඇති වුණා, පොළොව ඇති වුණා, sea මහා මුහුද ඇති වුණා, atmosphere කියන්නේ වායු ගෝලය ඇති වුණා. Began to form, පටන් ගත්තා, සකස් වෙන්න. form කියන්නේ සකස් වෙනවා. But there was no life on earth. හැබැයි මොනවා තිබුණත් ඔය වෙනකොට කිසිම ජීවියෙක් නැහැ. ජීවයක් පෘථිවියේ ඇති වෙලා නැහැ. අර්ජුන අහනවා nothing at all. කිසිම දෙයක් නැද්ද? at all කියන්නේ කොහෙත්ම මොනම දෙයක්වත් නැද්ද? එතකොට රාධිකා කියනවා nothing at all. කිසිම දෙයක් නැහැ තමයි. Life first began in the sea. මුලින්ම ජීවය පටන් ගත්තේ in the sea. කොහෙද පටන් අරන් තියෙන්නේ? මහා මූදේ වතුරේ තමයි as a bacterium. බැක්ටීරියාවන් විදියට. Plants appeared next. ඊට පස්සේ තමයි plant appeared කියන්නේ මතුවී පෙනුනේ. Plant පෙනෙන්න පටන් ගත්තේ next on land. ඊළඟට භූමිය මත. Followed by animal. ඊට පස්සේ තමයි සත්තු ආවේ. පේනවනේ? ආපු කාටියේ මුලින්ම bacterium විද්‍යාඥයෝ කියන විදියට. ඊට පස්සේ plants. ඊට පස්සේ animals. ඊට පස්සේ අර්ජුන කියනවා oh really when did dinosaur come into the world? හැමෝටම කුතුහලයක් තියෙනවානේ මේ dinosaurs ගැන නේද? එතකොට when කියන්නේ කවද්ද කොයි කාලෙද did dinosaurs come to the world? මේ ලෝකයට dinosaurs ආවේ? රාධිකා කියනවා dinosaurs appeared much later. අපෝ ඒගොල්ලෝ ආවේ ගොඩාක් පස්සේ. මේවා පුතේ ඉතින් අවුරුදු 10න් 15න් 100න් ලක්ෂෙන් කියනවනේ අවුරුදු කෝටි ගණන් වලින් මේ ගණන් හදලා තියෙන ලෝකයේ ඇති වෙලා අවුරුදු කෝටි ගණනක් වෙනවා අපිට හිතා ගන්නත් බෑ නේද? Dinosaurs appeared much later. Amphibians and reptiles were there before them. But birds and animals came later. How about people? Humans appeared on earth last. Some scientists believe that humans evolved from apes. Early humans hunted and gathered food. Later, they learned to make tools and to use fire. What happened to the dinosaur? Why don't you find it yourself? I have a book and a DVD on dinosaurs. You can read the book or watch the DVD. හොඳයි. අපි බලමු දැන් ඉතින් අර්ජුන කියන oh really when did dinosaur come to the world? කවද්ද ඉතින් dinosaurs ලාවේ? Dinosaurs appeared much later. අපෝ ඒගොල්ලෝ ආයි ගොඩාක් පස්සේ much later. ඊට ගොඩාක් පස්සේ. Amphibian and reptile were there before them. එතකොට මුලින්ම ඇවිල්ලා තියෙන්නේ bacterium වලින් පස්සේ ඊට පස්සේ plant ආවා. ඊට පස්සේ එනවා amphibians and reptiles. amphibian කියන්නේ උභයජීවීන්. අපි කියන්නේ ඔය todd එහෙම frogs ලා ගෙම්බෝ. reptile කියන්නේ උරගයෝ were there before them. උරගයෝ කොහොම ගොඩක් පරණ කට්ටියක් ඒගොල්ලෝ බලාගෙන ගියාම නේද? But birds and mammals ඒ වගේම කුරුල්ලෝ සහ mammals කියන්නේ ශීරපායින් came later. ඒගොල්ලෝ ගොඩක් පස්සේ ආවේ. How about people? කොහොමද අහනවා මිනිස්සු අහන්න ඕන එක්කෙනා යානේ නේද? මේ මානවයා කවද්ද ආවේ? මේ මිනිස්සු ලෝකෙට කවද්ද ආවේ? Humans appeared on earth last. මිනිස්සු තමයි ලෝකේ මතුවලා පෙවුනේ ඇති උනේ අන්තිමටම. Some scientists believe that humans evolved from apes. සමහර විද්‍යාඥයෝ විශ්වාස කරනවා human evolve කියන්නේ පරිණාමය වෙනවා, දියුණු වෙනවා from apes. වානරයන්ගෙන් නැති වුණා කියලා. ඒ වැඩ ටික තාම අපි ගාව ගොඩක් අය තියෙනවනේ නේද? මේ විදියමනේ ඉතින් හැඩේ ඔය කොච්චර කිව්වත් නේද? බලන්නකෝ ඒගොල්ලන්ගේ මූණයි අපේ මූණයි බැලුවාම නේ පොඩි වෙනස්කම් තිබුණාට එකම ස්ට්‍රක්චර් එක තියෙන ෂේප් එකනේ. Early human hunted. මුල්ම මානවයෝ මොකද කරේ? hunt කළා, දඩයම් කළා and gathered food. ආහාර එකතු කරගත්තා. Later පසුව they learned ඉගෙන ගත්තා to make tools. හදන්න මෙවලම්. ඔන්න ඕක තමයි වැඩි. ඒක තමයි මානව ශිෂ්ටාචාරයේ දියුණුව. හැබැයි ඒකම අපිට ආයි මහා හතුරෙක් වෙලා තියෙනවා සමහර සොයා ගැනීම. make tools and to use fire. ඒ වගේම ගින්දර පාවිච්චි කරන්න ඉගෙන ගත්තා. ඒවා අපිට අද සාමාන්‍ය වචන වගේ වුණාට ඒවා විශිෂ්ට සොයා ගැනීම, ගින්දර සොයා ගැනීම, ඒවා පාවිච්චි කරන්න ඉගෙන ගැනීම,
හරිම වැදගත් සන්දිස්ථාන our civilization එකේ අපේ ශිෂ්ටාචාරය. අර්ජුන කියන what happened to the dinosaurs? යාට තියෙන ප්‍රශ්නේ ඒකමයි. මොකද උනේ ඉතින් dinosaurs-ලට? රාධිකා කියනවා why don't you find it yourself? ඇයි ඔක ඔයාට හොයාගන්න පුළුවන්? I have a book. මාගා පොතකුත් තියෙනවා and DVD එකක් තියෙනවා. on dinosaurs ලා ගැන. ඒගොල්ලෝ ගැන වීඩියෝ කරපු එකකුත් තියෙනවා. You can read the book. ඔයාට ඕනම් පොතක් කියවන්න පුළුවන්. එහෙම නැත්නම් watch the DVD. ඒ DVD එක බලන්න පුළුවන්. ඒ සැබෑ dinosaurs ලා නෙමෙයි DVD එකේ ඉන්නේ හදපුවා. හොඳයි අපිට ඇක්ටිවිටි එකක් දීලා තිනවා. අපි දැන් ඒක බලමු. දැන් දුවේ පුතේ අපි බලමු ඇක්ටිවිටි 2 එක අපිට දීලා තියෙනවා page 54 වල 52 වෙනි පිටුවේ. අපි ඒක බලමු මොකද්ද අපිට කරන්න කියලා තියෙන්නේ කියලා. Read the conversation and complete the flow chart. මේ flow chart එකක් කියන්නේ මේ වගේ එකක්. මේ read කළා මේ conversation කියන්නේ සංවාදය and complete සම්පූර්ණ කරන්න flow chart එක මෙන්න මේ chart එක සම්පූර්ණ කරන්න කියලායි තියෙන්නේ. අපිට ආරම්භයක් දීලා තියෙනවා The earth was created from a ball of dust and gas. පෘථිවිය නිර්මාණය වුණේ from a ball of dust and gas කියලා. දැන් අපි ඒක සාකච්ඡා කරානේ මුලින්. ඊට පස්සේ first life මුලින්ම ජීවය කියලා තියෙනවා. එතකොට ජීවය අපිට ලියුව හැකි පොතේ conversation එක කිව්වාම life ඔයගොල්ලෝ මේක ලියන්න මම ලියන්නේ නැහැ උත්තරේ. First life began began in the sea. ඒක තමයි ලියන්න ඕන. ඊට පස්සේ ආයි දීලා තියෙනවා I think මේ ටික මානවයා ඇතිවීම දක්වා ටික තමයි මේ දීලා තියෙන chart එකේ. The first living things on earth were මුල්ම ජීවීන් උනේ on earth පෘථුවියේ were කවුරුන්ද මුලින්ම ඇති උනේ බැක්ටීරියම් ඇති උනා in the sea. ඉතින් sea එකත් earth එකටනේ අයිති. එතකොට ඒ වගේම plants bacterium and plants තමයි ඇති උනේ. ඔයගොල්ලන්ට ඩයලොග් එක කියවම හොයාගන්න පුළුවන්. then ඊට පස්සේ තමයි අනිත් කට්ටිය ඊට පස්සේ ආවා amphibians ලා ඊට පස්සේ ආවා reptiles ලා ඒ ටික ලියන්න පුළුවන්. ඊට පස්සේ තමයි birds ලා හැම ඇති උනේ. එතකොට dinosaur ඊට ගොඩක් පස්සේ ඉතින් ඒ වගේ අපිට කියන්න පුළුවන් finally human appeared on earth. අවසානයේදී තමයි මේ අපි කතා කරන මේ මානවය ඇති උනේ මේ ලෝකේ නේද? ඒකින් තමයි ලෝකය වෙනස් වෙන්නේ නේද? සත්තු ලෝකේ වෙනස් කරන්නේ ඒගොල්ලෝ සබහාදාම රකින්න අපි තමයි සබහාදාමට ආදරෙන්නේ නැතුව අපිට ඕනෝනේව කරන්න ගිහිල්ලා මේක දැන් විනාශ කරමින් ඉන්නේ මේ වෙනකොට. බොහෝ දෙනෙක් රැක ගන්න උත්සාහ කළත් ටික දෙනෙක් විනාශ කරමින් ඉන්නව නේද? ඒකත් කනගාටුදායක දෙයක්. ඉතින් දැන් මේ පාඩමේ තියෙන සියලුම අමාරු වචන මම ඔයගලන්ට දීලා තියෙනවා. තවත් අමාරු වචන හැම එකම මම පැහැදිලි කරලා තියෙන නිසා ඒ වෙලාවට ඔයගලන්ට තේරුම් ගන්න පුළුවන්. දැන් අපි අමාරු වචන ටික බලමු මොනවද තියෙන්නේ කියලා. අපි බලමු දුවේ පුතේ මොනවද මේ අමාරු වචන ටික කියලා. මම අමාරු වචන වල තේරුම් ඔක්කොම දීලා තියෙනවා. ඉතින් දුවලා පුතාට මම ඒක ප්‍රොනවුන්ස් කරන්න හැටි විතරක් කියලා දෙන්නම්. begin, about, tell, learn, believe, earth, create, dust, gradually, harden, land, atmosphere, life, at all, appear, follow, amphibians, reptiles, mammals, humans, evolve, ape, hunt, gather, food, tools, use, fire. මේ වචන ටික ඉගෙන ගන්න ගොඩාක් වැදගත් වචන ටිකක් තියෙනවා නේද? අලුත් වචන ටිකක්. ඉතින් මේවා දැනගන්න ඕන. මේ විභාගයට ලකුණු ගන්න විතරක් නෙමෙයි. ඔයගොල්ලන්ට ජීවිතේ හැමදාම මේ වචන ප්‍රයෝජනවත් වෙනවා. යමක් දන්න කෙනෙක් විදියට ඉංග්‍රීසි කතා කරන්න, ලියන්න, ඉගෙන ගන්න මේ හැම දෙයක්ම පහසු වෙනවා. ඉතින් මම හිතනවා මේ ලස්සන පාඩම ඉගෙන ගත්තා කියලාද අලුත් දෙයක් ඉගෙන ගත්තා වගේ නේද? ඉතින් ඔයගොල්ලෝ හැමෝටම මම good luck කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මම ඔයගොල්ලන් ඉල්ලා හිටනවා මගේ channel එක subscribe කරලා comment එකක් දාලා like එකක් දාන්න. එතකොට අපිට දිගටම රැඳී ඉන්න පුළුවන් ඔබත් සමග ඔබේ අධ්‍යාපන කටයුතු සමග.